හායි හායි මගේ යාළුවනේ. ඉතින් ඔයාලට කොහොමද? මං ඔයාලගේ ලකි බෝයි. ඔන්න ලකි බෝයි ඔයාලා වෙනුවෙන්ම 888 පෝටල් එකෙන් පස්සේ ඔයාලට ලැබෙන විශ්වීය බ්ලෙසින් මොනවද කියලා අද අපි රීඩින් එකෙන් කතා කරමු. ඉතින් රීඩින් එක බලන්න කලින් ඔයාලට ලැබුණු සයින් කීපයක් තියෙනවා. මේ සයින් එකක් හරි ඔයාලට ගැලපෙනව නම් විතරක් රීඩින් එක බලන්න. ඉතින් මගේ යාළුවනේ ඔයාලා 888 පෝටල් එක දවසේ හරි ඊට පස්සේ දවසේ හරි කහ පාට, සුදු පාට, කොළ පාට, නිල් පාට, දුඹුරු පාට සමනලයෝ දැක්කද? ඉතින් ඔයාලට මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා මේ මාසේ කිසියම් මුදලක් බලාපොරොත්තුවෙන් ඉන්නවද? ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ගිය මාසේ කොහේ හරි පූජනීය ස්ථානයකට ගිහිල්ලා ප්‍රාර්ථනාවක් කරපු කෙනෙක්ද? ඔයාටත් ඒ රීඩින් එක බලන්න මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා යම්කිසි ලොකු හීනයක් හිතේ තියාගෙන හිටපු කෙනෙක්ද? එහෙනම් ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා ඔයාලගේ ජීවිතය වෙනස් කරන්න, චේන්ජ් කරන්න බලන් ඉන්න කෙනෙක් මේ රීඩින් එක බලනවද? ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඉතින් අද අපි යමු රීඩින් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න ඔයාලට. ඉතින් මගේ යාළුවනේ ඔයාලා යම්කිසි මුදලක් බලාපොරොත්තුවෙන් හිටියනම් අනිවාර්යයෙන්ම මේ මුදල ලැබෙනවාමයි. විශ්වය කියන ඔයාට ඒ සඳහා හොඳ අවස්ථා හඳුනාගන්න කියලා. ඒ කියන්නේ අවස්ථා ඔයාගේ ජීවිතයට එනවා. ඒ අවස්ථා හඳුනාගෙන වැඩ කරන්න කියලා විශ්වය ඔයාට කියනවා. ඒ වගේම තමයි ගිය මාසේ ප්‍රාර්ථනාවක් යම්කිසි පූජනීය ස්ථානයකට ගිහින් ප්‍රාර්ථනාවක් කරපු කෙනෙක් නම් ඒ ප්‍රාර්ථනාව අනිවාර්යයෙන්ම ඉටු වෙනවා. විශ්වය ඔයාට කියනවා අනිවාර්යයෙන්ම මේ ප්‍රාර්ථනාව ඉටු වෙනවා කියලා. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා කවුරු හරි දුර රටකට යන්න අධ්‍යාපනයට හරි මුදල් හම්බ කරන්න හරි මොකක් හරි දෙයකට දුර රටකට යන්න බලාපොරොත්තු වෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක සිද්ධ වෙනවා, සිද්ධ වෙනවාමයි. ඒක නිසා ඒ සඳහා විශ්වයෙන් දෙන ආශිර්වාද ලබා ගන්න ඔයා සැලකිලිමත් වෙන්න කියලා විශ්වය කියනවා. ඒ වගේම තමයි යාළුවනේ මේක බලන කවුරු හරි කෙනෙක් ආදරය නිසා දුක් විඳිනවා නම් විශ්වය කියනවා ඔයාට දුක් විඳපු කාලය දැන් ඉවරයි. ඒ ඔයාට අලුත්ම අලුත් ආදරයක් ලැබෙනවාමයි කියලා. ඉතින් මගේ යාළුවනේ ඔයාලා ගොඩාක් සැලකිලිමත්ව ඉන්න මේ ගැන. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා 888 පෝටල් එකට සමහරක් අය මැනිෆෙස්ටේෂන් කරන්න ඇති, සමහරක් අය තව විවිධ දේවල් කරන්න ඇති. අනිවාර්යයෙන්ම ඒ දේවල් ඔයා ඉල්ලපු දේවල් විශ්වයෙන් ලැබෙනවාමයි. ඒ ගැන කිසිදු සැකයක් තියාගන්න එපා. මොකද 888 පෝටල් එක කියන්නේ ඉතාමත් බලවත් පෝටල් එකක්. ඒ පෝටල් එකේ අනිවාර්යයෙන්ම ඔයා විශ්වයෙන් ඉල්ලපු දේවල් ලැබෙනවාමයි. ඒ ගැන කිසිදු සැකයක් තියාගන්න එපා. ඒ වගේම තමයි මේ රීඩින් එක බලන කවුරු හරි ඔයාලගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න බලන් ඉන්න සිටින කෙනෙක් නම් අනිවාර්යයෙන්ම කියනවා විශ්වය ඔයාට මේ මාසය ඉවර වෙන කලින් ඒ ව්‍යාපාරය පටන් ගන්න ඔයා සාර්ථකත්වයෙන් සාර්ථකත්වයට යනවාමයි. ඒක නවත්තන්න කිසිම කෙනෙකුට බෑ කියලා විශ්වය කියනවා. ඉතින් මගේ යාළුවනේ අදට අපි මේ රීඩින් එක නවත්තනවා. මගේ යාළුවෝ හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න. මං ඔයාලගේ ලකි බෝයි. අපි නැවත හමු වෙමු අලුත් රීඩින් එකකින්. බයි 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 මගේ යාළුවනේ..